අයුවන් මේ ඔබට ජීවිතේ ටාගට්ස් තියනවාද? ජීවිතේ දිනන්න ඕනේ මම මෙන්න මේ අරමුණට යන්න ඕනේ කියලා ඔබට අදහසක් තියනවාද? එහෙම තියෙනවා නම් මම හිතනවා අපස සාමාන්‍ය පෙළ විභාගයට මුහුණ දෙන්න ඉන්න ඔබට මේ මොහොතේ තියෙන ලොකුම ඉලක්කය බවට පත් වෙන්නේ අපස සාමාන්‍ය පෙළ විභාගයේ කොහොම හරි මම ජය ගන්නවා කියන අරමුණ. ඒ ඉලක්කය. එහෙම ඉලක්කයකට යන්න එහෙම අරමුණක් ජීවිතේ සාක්ෂාත් කරගන්න නම් අපිට යම්කිසි කැපකිරීමක් කරන්න වෙනවා. ඒ වෙනුවෙන් යම් පරිශ්‍රමයක් දරන්න වෙනවා. අපිට උත්සාහයක් අපේ ඒ වෙනුවෙන් උනන්දුවක් ඇති කරගන්න වෙනවා. මේ ලැබෙන කාලය තුළ ඔබේ ඉගෙනීම වෙනුවෙන් ඔබේ විභාගය වෙනුවෙන් වැඩි අවධානයක් යොමු කරලා ටිකක් වැඩිපුර කැපකිරීමක් කරලා ඔබ ගාව තියෙන අපස සාමාන්‍ය පෙළ විභාගයේ කෙසේ හෝ මා හොඳින් සමත් වෙනවා කියන ඉලක්කය සපුරා ගන්නට කටයුතු කරන්න. ඔබට එහෙම කරන්න පුළුවන්. ඔබට එහෙම කරන්න අවශ්‍ය වෙන නිවැරදි මාර්ගය අපි ජාතික රූපවාහිනිය විදියට ඉටු කරන්න නිවැරදිව ඉටු කරන්න හැමදාම කැප වෙනවා. ඉතින් අදත් සූදානම් ඔබේ ජාතික පාසල අපි ආරම්භ කරන්න ආරාධනා කරන හොරාවක් ආදරෙන් අපිත් එක්ක සම්බන්ධ වෙන්න කියලා. ඉලක්ක ජයගෙන ඉදිරියට යනකොට භාෂාව කියන කාරණාව අපිට අනිවාර්ය සාධකයක් බවට පත් වෙනවා. අපි භාෂා කිහිපයක දැනුම අපිට එක් කරගන්න පුළුවන් නම් ඒ කාරණාව අපේ ජීවිතය සාර්ථක කරගන්න අරමුණු ඉලක්ක බොහොම සාර්ථකව ජයග්‍රහණය කරන්න ලොකු පිටුවහලක් බවට පත් වෙනවා භාෂාව පිළිබඳ අපිට තියෙන ඥානය. දැන් අපොස සාමාන්‍ය පෙළ විභාගයට මුහුණ දෙන්න ඔබට ඉංග්‍රීසි භාෂාව සම්බන්ධයෙන් ප්‍රශ්න පත්‍රයකට මුහුණ දෙන්න සිදු වෙනවා කියලා ඔබ දන්නවා. අද අපි මේ දවස් වෙන් කරන්නේ ඉංග්‍රීසි භාෂාව පිළිබඳව විෂය පිළිබඳව සාකච්ඡා කරන්න. ඔන්න අදත් ඇවිල්ලා බොහොම ආදරෙන් ඔබ බොහොම ආදරය කරන ගුරුතුමියක් අපේ පන්ති කාමරයට කොළඹ තස්ටම් විද්‍යාලයේ නිෂා රත්නායක ටීචර්. ටීචර් good afternoon. good evening ටීචර්. දැන් විභාගයට ඉතින් ටික දින ලං වෙනවා. භාෂාවේ වැදගත්කම අපි හැමදාම කතා කරනවා. ඉංග්‍රීසි විෂය ගත්තාම ඉංග්‍රීසි විෂය අපහසුයි කියන කාරණාව දැන් කතා කරන්නේ. හැබැයි ඉංග්‍රීසි විෂය සම්බන්ධයෙන් අපි අවධානය යොමු කරන යම් විෂය කොටස් තියෙනවා අපිට මේ විෂය ඇතුළත අවධානය වැඩිපුර යොමු කළ යුතුයි. අද එහෙම කොටසකට නේද යන්නේ? ඔව් මේනකා. දැන් ඉංග්‍රීසි කිව්වම මේනකා මං හිතන්නේ මම නම් හරි කැමතියි මේ දවස්වල මේ ඉංග්‍රීසි ගැන තියෙන ලොකු උනන්දුව ගැන මේනකා. මොකද මුළු සමාජෙම ඉංග්‍රීසි ගැන සහ භාෂාවන් ගැන ලොකු උනන්දුවක් මේ ආසාවක් තියෙන කාලයක්. විශේෂයෙන්ම මේ අපේ දරුවොත් හරිම සතුටුයි මේනකා වෙනදට වඩා ඉංග්‍රීසි භාෂාවට ලොකු උනන්දුවක් ආදරයක් පෙන්වනවා. මොකද දැන් ඒගොල්ලෝ වටහාගෙන තියෙනවා මේනකා ඉදිරියට යනවා නම් අපි කියන මේ ග්ලෝබල් වර්ක් ෆෝස් එකට දායක වෙන්න යම් කෙනෙකුට අවශ්‍යතාවය තියෙනවා නම් මේනකා ඉන්ටර්නැෂනල් කමියුනිකේෂන් කියන එක හරි වැදගත්. අන්තර්ජාතික sannivedanaya කියන එක. ඉතින් in that case you need English. Without English you cannot do this communication well. ඉතින් ඒ නිසා දරුවෝ හැමෝම මේක වටහාගෙන තියෙනවා මේනකා. ඒ නිසා ගොඩක් අය ඉංග්‍රීසි භාෂාවට ලොකු ආසාවක් කැමැත්තක් පෙන්වමින් ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්නවා කියන එක අපිට හරි සතුටක්. ඒත් එක්කම මේනකා when we come to this O level paper this is very important. Even if you are trying to a kind of a job at least you need a C pass for this. ඉස්සරහට යන නම් මේනක අපි කියනවා සිම්පල් ජොබ් එකක පවා දැන් බොහොම සරල අපි කියන ටිකක් පහළ මට්ටමේ යන ජොබ් එකක වුණත් මේනක දැන් C pass එකක් ඉල්ලනවා O levels වලට. එතකොට earning or getting a C pass is not that much difficult, but there are some important things that you should master if you want to earn a C pass even. දැන් අපේ මේ උත්සාහයත් ජාතික පාසලේ යම් කෙනෙක් ඉන්නවා නම් මේනකා මට S එක පාස් මාක් එකටත් යන්න අමාරුයි කියලා හිතන අන්නේ කෙනෙකුට කොහොමද අපි පාස් මාක් එක විතරක් නෙවෙයි අපි කොහොමද C එකකට විතර අනිවාර්යෙන් ළඟා වෙන්නේ කියන කාරණාව කතා කරන්න. එතකොට ඒත් එක්කම මේනකා අපි බ්‍රෂ් අප් කරනවා B එකේ ඉන්න දරුවෝ A එකට යන්නත් A එකේ ඉන්න දරුවන්ට A එකේ ස්ථාරවරව ඉන්නත් ඒකේ හොඳ හයි මාක් එකකට යන්න. ඉතින් in that case මේනකා we need this grammar and vocabulary a lot. ඉතින් අපි අර ගිය සතියවල ටිකක් vocabulary කතා කරා. නමුත් ඒකත් grammar පැත්තට සම්බන්ධයි. අද අපි හිතුවා මේනකා දැන් ටික කාලයක් වැඩි කතා නොවුණු අපි දරුවන්ට මේක පුළුවන් කියලා විශ්වාස කරන නමුත් තරෝ වෙන්න ඕන. තව ටිකක් මේ ගැන තරෝ වෙන්න ඕන කියලා හිතන කොටසක් සහ ඒ කොටසත් එක්ක grade 11 වලදී අපි special attention එකක් දෙන තවත් grammar කොටසක් එකට එකතු කරලා මේනකා combine topic එකක් විදිහට කතා කරන්න. So this is something about finish things past tense.
දැන් මේ විෂය කොටස පිළිබඳව සාකච්ඡා කරන්න කියලා ජාතික රූපවාහිනී ජාතික පාසල නරඹන ඔබ ඒ වගේම මේ වෙලාවේ අපේ YouTube channel එකත් එක්ක සම්බන්ධ වෙලා සජීව අපේව නරඹන ඔබ අපෙන් ඉල්ලීම් කළා තිබ්බා. ඔන්න ඒ ඉල්ලීමටත් අවධානය යොමු කළා තමයි අද අපි මේ පාඩම සෝදානම් කරලා තියෙන. අපි යමු නේද ටීචර්? Oh, Menaka, especially when we talk about these tenses, you know that there are basically 3 tenses. අපි හැමදාම කියනවනේ දරුවනේ මේක present, past, future කියලා ඇවිල්ලා ඒ තුනෙන් තමයි ඉතුරු කොටස් 4 ගාන කරලා tenses 12ක් එන්නේ. එතකොට අපි මේ කතා කරන්නේ tenses 12න් tenses දෙකක් එකට එකතු කරගෙන. So these are very important. The basic thing is you have to clearly understand what this tense is and what's its function. ඕනම් වෙලාවක ටෙන්ස් එකක් ඉගෙන ගනිද්දී අපිට තියෙන ප්‍රධානම ගැටලුව තමයි මේක මේ ටෙන්ස් එක පාවිච්චි වෙන්නේ කොතෙන්දද කියන එක. So that is important. So first forget about that perfect part. We are talking about past tense. What is past tense? දැන් past tense කියුවම ගිය සතියේ මම පාඩම ඉගෙනුවා. මේනකා ප්‍රෝග්‍රෑම් එක ප්‍රසන්ට් කළා. දරුවෝ පාඩම ඉගෙන ගත්තා. All these things they belong to the past. අතීතයට එකතු වෙලා. They are all completed actions. සම්පූර්ණ වෙලා. ඒ කියන්නේ ආයි මුකුත් නෑ වෙනක අපිට කතා කරන්න දෙයක්. all are done and finished. ඉතින් past tense එක කියලා කියන්නේ basically you have started learning this when you were in grade 6 but you need to brush up this. Look at this. An action, incident or state. State තත්වයක්. තත්වයක් කියන්නේ මේනකා දැන් මම දැන් ටීචර් කෙනෙක්. I am a teacher. හැබැයි මේනකා මීට අවුරුදු 15කට විතර ආපස්සට ගියාම මම ශිෂ්‍යයෙක්නේ. මම හිටපු තත්වය ස්ටේට් එක. එතකොට මම කියන්නේ I am a student කියලා. මොකද ඒ දැන්නේ. එහෙනම් මම කියන්නේ ස්ටේට් එක ගැන past tense එකෙන් I was a student කියලා. එහෙනම් ඒ ස්ටේට් එක කියද්දිත් දරුවනේ action එකක්, incident එකක් වගේම ස්ටේට් එකක්. යම් තත්වයක් ගැන කතා කරද්දි happened in the past. අතීතයේ සිදුවෙච්ච දෙයක් නම් අපි past tense එක පාවිච්චි කරනවා. Now look at this example. I watched the English lesson last week. දැන් ගිය සතියේ පාඩම් බලපු දරුවන්ට පුළුවන් කියන්න I watched the English lesson last week. මම ගිය සතියේ ඉංග්‍රීසි පාඩම නැරඹුවා. දරුවනේ මම මේ ස්ට්‍රෙස් කරන වචනය හොඳට ඔලුවට ගන්න නැරඹුවා. මං හිතන්නේ මේනක අපි ටීච් කරන කොටයි ළමෙක් මේක ඉගෙන ගන්න කොටයි මේ ස්ට්‍රෙස් කරලා කියන දේවල් වල පොඩි වැදගත්කම අවධානයක් දෙන්න ඕන. දැන් මම මේක කියන්නේ දරුවනේ මෙන්න මෙහෙම. මම ගිය සතියේ ඉංග්‍රීසි පාඩම නැරඹුවා. The stress is there. නැරඹුවා. Watched. Past tense එක. And look at this example. She taught affixes last week. මේනක අපි ගිය සතියේ කතා කරේ affixes. එතකොට ඇය ඉගැන්නුවා affixes ගිය සතියේ last week. A completed action. මේක සම්පූර්ණ වෙලා තියෙන සිදු වෙලා ඉවර වෙච්ච action එකක්. එහෙනම් basically simple past එක සරල අතීතය කියලා කියන්නේ දරුවනේ past tense එකේදී මෙන්න මේ විදිහේ ඉවර වෙච්චි completed actions ගැන කතා කරන එක, ඒ වගේ incidents ගැන, සිදුවීම් ගැන, එහෙම නැත්නම් අතීත තත්වයන් ගැන කතා කරන එක තමයි past tense කියලා කියන්නේ. Okay. Then look at this. This is important. දැන් හැම වෙලේම අපි tense එකක් ගැන කතා කරද්දී verb is very important. මේ ක්‍රියාපදය හරි important. අපි ක්‍රියාපදයට එක්ක ගලපලා තමයි තීරණය කරන්නේ මේ වාක්‍යයේ tense එක මොකද්ද? What's the tense of this sentence කියලා අපි කල්පනා කරන්නේ. එතකොට past tense එක කොහොමද form වෙන්නේ? This is very easy. ඔයගොල්ලෝ දන්නා හැබැයි there are some instances where you mismatch these things and sometimes messing with these things. So look at this. Often formed by adding ed to the base form of a regular verb. ඔන්න මේනකා දැන් තමයි අපි verbs වල tenses වලට අදාළ වෙන verbs ක්‍රියාපදවල යම් අවස්ථාවන් දෙකක් පිළිබඳ කතා කරන්න දැනගන්න ඕන. That is a regular verb and an irregular verb. මේනකා මේවා අපි පුංචි කාලේ ඉඳන් ඉගෙනගෙන තියෙන්නේ tenses වලදී පාවිච්චි කරන්න. ඔව්. දැන් regular verb එකක් කියලා කියන්නේ දරුවනේ අපේ කවුරුර ඇහුවොත් verbs මොනවා කොටස් වලටද වෙන් කරන්න පුළුවන් කියලා we have to say that we have to divide the verbs ක්‍රියාපද regular and irregular verbs. So what are they? Regular verbs are the verbs which can be
turned into its past form or past participle by adding ed to the end of the verb. Regular කියන්නේ මේනක. අපි ඒ වචනේ ගත්තා මේ වචනේ අවසානයේට ed ඇඩ් වෙනවා නම් ඔන්න පහසෙන් අපිට past tense එකට අවශ්‍ය වෙන විදිහට verb එක වෙනස් කරන්න පුළුවන්. ඒවට අපි කියනවා regular verbs. දැන් play හරි ආස වචනයන්නේ play සෙල්ලම් කරනවා. ඔක play past tense කරන්න අපි played ed තමයි add කරන්නේ. එතකොට දැන් අපි ඒ විදිහට base form එක play කියන base form එකට ed add කරලා හදා ගන්නවා නම් past form එක සහ participle එක අපි ඒවට කියනවා regular verbs. regular ඒවා හැදෙන්නේ regular pattern එකකට මේනක. ඒ pattern එක තියෙනවානේ. අපිට මතක තියාගන්නත් ලේසියි. ඔව් pattern එක තමයි ed මේනක. That is it. Then the other part irregular verbs. So what are irregular verbs? මේගොල්ලෝ තමයි මේනක පොඩ්ඩක් කරදරකාරයෝ. මොකද they don't have a usual pattern to form their past form or the participle. ඉතින් මෙයාලගේ නිශ්චිත pattern එකක් නෑ දරුවනේ. එයාලා විවිධ ආකාරයෙන් ඒගොල්ලන්ගේ past form එක හදා ගන්නවා. That's why we call them irregular verbs. irregular verbs. එතකොට මෙන්න මේ වගේ දැන් eat කනවා කෑවා කියන්නේ eated කියලා අපි කියන්නේ නැහැ නේද? ඉදි දාන්න බෑ. අපි ඒකට කියන්නේ ate. ඒකේ තියෙන ate කියන form එක. එතකොට ඒක participle වෙනකොට eaten වෙනවා මේනක. අන්න ඒ වගේ දැන් go went. අන්න ඒ වගේ. ඒතර ඒ වගේ නිශ්චිතව ed එකතු කරන්නේ නැතුව වෙනත් විදිහකින් එයාගේ past form එක හදා ගන්නවා නම් we call them irregular verbs. So it's very important for you to identify these regular verbs and irregular verbs when you are dealing with past tense. මේනක past tense එකේදී මේ දෙක හරියටම දැනගන්න ඕනේ. මොකද past form එක හදා ගන්න ඕනේනේ. එතකොට අපි දැනගන්න ඕනේ මේ verb එකේ past form එක හදාගන්නේ ed add කරලා. හරි. මේකේ එහෙනම් ed add වෙන්නේ නැහැ වෙනත් විදිහකට තමයි හැදිලා තියෙන්නේ. ඉතින් මේක දැන් මේනක ඔහොම කියද්දි දරුවෝ කල්පනා කරනවා ඉතින් දැන් ඕක කොහොමද දැනගන්නේ කොහොමද කියලා. මේක මේනක usage එකත් එක්කයි tamunගේ මතකයේ තියෙන්න ඕන. දැන් ඔය අපි ඉංග්‍රීසි විෂය පිළිබඳව අපිට පාසලේ ඉගෙනවීම කරන්න ගන්නකොට ඉතින් අපේ පුංචි අපේ මූලික ශ්‍රේණි වල ඉඳලම යම් මට්ටමකින් ඉගෙනවීම කරගෙන එනවා. ඊට පස්සේ මේ දැන් මේ past tenses වගේ උගන්වන්න පටන් ගන්නකොට ඔන්න අපිට verbs list එකක් දීලා මේක කොහොමද past වෙන්නේ past perfect වෙන්නේ කොහොමද කියන එක අපිට කියලා දෙනවා. සහ අපි list එකක් ලියා ගන්න. ඔය ලියාගත්ත list හරියට maintain කරා නම් මේ වෙලාවේ අපිට උපකාරී වෙනවනේ. මේනකාගෙන් මේ වචනය අපේ කොහොමද මම දැන් මේ කියන්න ගියේ there is none other than any option than maintaining a list. ඉතින් මේනකා මේක list එකට තොර වෙන වැඩක් වෙන ක්‍රමයක් නැහැ. ඉතින් මේනකාම දැන් ඒක කිව්ව එකද මේනකාගේ මම දැන් experience එක මේකනේ. listම තමයි අපි ලියවන්නේ. අපි සාමාන්‍යයෙන් base form එක ලියනවා ඊට පස්සේ past tense එක ලියනවා participle එක. ඉතින් අපි එහෙම සෑහෙන ප්‍රමාණයක් ලියා ගන්නවා. ඒ ශ්‍රේණි වලට එනකොට ලොකු list එකක් අපි හදාගෙන තියෙන්නේ. දැන් මේ list එක අපිට usage එකේදී අපි කොයි විදියටද ප්‍රායෝගිකව යොදාගත්තේ කියන කාරණාවත් එක්ක තමයි අපිට මේ පාඩම් වලදී ඉදිරියට යන්න පුළුවන් වෙන්නේ. ටෙන්ස් එක පැහැදිලි වෙන්නේ ඒ අනුව. ඉතින් මේනකා දැන් සමහර දරුවෝ ඉන්නවා දැන් ඕවා 7 8 පන්ති වලදී ওই ලිස්ට් දෙනකොට අපිත් එක්ක හිතත් හොඳ නෑ මේනකා. මොකද ඇයි ලොකු ලිස්ට් එකක් නේ සමහරලාට verbs 100ක් දෙනවා මේනකා. verbs 150ක් දෙනවා. A අකුරෙන් එන verbs ඔක්කොම දෙනවා. B අකුරෙන් එන verbs ඔක්කොම දෙනවා. ඉතින් ඔයගොල්ලන්ගේ text books වලත් ලොකු ලිස්ට් තියෙනවා. ඉතින් you have to learn by heart. If not you have to keep them in your mind. එක්ක කටපාඩම් කරන්න ඕනේ. එහෙම නැත්නම් මේක මතකේ තියාගන්න ඕනේ. මොකද ඒවා හැදෙන නිශ්චිත pattern එකක් කියලා එකක් irregular verbs වල නැහැ. the ed එන ටික නම් ලේසි වෙන එක මතක තියාගන්න පුළුවන්. but other than that it's very difficult to keep that in your mind other than maintaining a list. so you have to learn by heart. දැන් යම් කෙනෙක් අදටත් කියනවා නම් මට ටිකක් tenses අමාරුයි කියලා මේනක මම බය නැතුව කියනවා ඒ අමාරු verbs නිසා. ඒගොල්ලන්ට verbs පාඩම් නැහැ මේනක. verb එකේ present form එක දන්නේ නැහැ. ඒත් එක මෙයාලා ඒක past tense කරන්න දන්නේ නැහැ. participle එක දන්නේ නැහැ. ඉතින් ඒ නිසා තමයි ඒගොල්ලන්ට tenses අමාරු වෙන්නේ. tenses අමාරු වෙන කෙනාට මේනක there's no doubt passive and reported and conditionals are difficult. ඒ කියන්නේ ඉංග්‍රීසියේ තියෙන ලොකුම වගේ grammar කොටස් වෙන passive එක reported speech conditionals ඕගොල්ලන්ට අමාරු වෙන්නේ දරුවනේ. ඕගොල්ලෝ verbs එක familiar නැහැ. ඒ නිසා tenses බෑ. අර එකකට එකක් link වෙලානේ මේනක. verb එක බැරි වුණොත් tense එක බැරි වෙනවා. tense එක බැරි වුණොත් passive වගේ අමාරු කොටස් බැරි වෙනවා. ඒ නිසා it is very important. though you are in grade 11 there's no hesitation. if you like you can maintain a list. 11 ඉන්නවා කියලා නෑ දරුවනේ. ඕගොල්ලෝ කැමති නම් ඕගොල්ලන්ගේ vocabulary එක විශේෂයෙන් verbs වැඩි දියුණු කරගන්න ඕගොල්ලෝ ගන්න lists ඕන තරම් තියෙනවා. even if you surf in the internet you can find a lot
ගොඩක් තියෙනවා. ඒ නිසා ඕගොල්ලන් ඒවා එකතු කරගන්න word list එක ed එනවා වෙනම ලියා ගන්න. ඒත් එක්කම irregular වෙනවා වෙනම මතක තියාගන්න. that is very easy. දැන් අපි ඔන්න මේ විදිහට දැන් past form එකේදී verb එකක් එන්න ඕන කොහොමද කියලා ඉගෙන ගන්න. සරලව අපි මුලින්ම වාක්‍යයක් ලියන්න කොහොමද ඉගෙන ගන්න මේක ඇප්ලයි කරලා. මෙන්න මේක ඔය විදිහට දැන් අපි ඔන්න දැන් ඇවිල්ලා තියෙනවා අර වාක්‍යයේ ed දාලා verb එක හදාගන්න එක. ඒත් එක්කම ed නොවන go went do did do වෙනස් වෙන විදිය irregular eat ate they are irregular. ඕකේ මෙන්න දැන් මේක තමයි මේනක සරලම පැටර්න් එක. ඒ කියන්නේ tenses ඉගෙන ගනිද්දී අපිට කියන්න පුළුවන් මේක නිකන් අර maths වල formula වගේ පොඩි සූත්‍රයක් විදිහට ඉගෙන ගන්න පුළුවන්. අපි දන්නවා subject එක සරල වාක්‍යයක්. මම මේ කතා කරන්නේ දරුවනේ SVO form එකේ තියෙන සරලම වාක්‍යයක්. සරල වාක්‍යයක් ලියද්දී subject main verb past form එකෙන් and the complement ඉතුරු කොටස. දැන් මේනක මම ගිය සතියේ සෙල්ලම් කරා. ඕකනම් කියන්න ඕන past form එකෙන් අපිට කරන්න තියෙන්නේ මමනේ I සෙල්ලම් කළා කියන්න past form එක ගන්නවා played. අපි හිතමු සෙල්ලම් කරේ volleyball කියලා. I played volleyball. තවත් මේක ඕගලන්ට adverbs දාලා දීර්ඝ කරන්න පුළුවන්. ගිය සතියේ last week. ඊයේ yesterday. ඉතින් yesterday, last week, last month, the previous day මේවා මේනක ඔක්කොම adverbs අතීතය ගැන සටහන් කරන. ඉතින් ඒව දාලා වාක්‍යයක් ලියා ගන්න පුළුවන්. සරලවම මේ බලන්න I played volleyball. මම volleyball සෙල්ලම් කළා. It's a finished action. She did homework. ඇය homework කළා. Mother cooked rice. අම්මා බත් ඉව්වා. This is simple. Only you have to think of the subject and the past form of the verb. That is important. Okay. Then look at this. දැන් මෙතන තමයි දරුවනේ ඔයගලන්ට පොඩි doubt එකක් තියෙන මම දැකලා තියෙන විදිහට according to my experience this is the point that you all are messing with this. ඒ කියන්නේ සමහර වෙලාවට ඕගොල්ලෝ වැරදියට past tense එකෙන් වාක්‍ය ලියන්න කිව්වම was verb දාලා verb එකත් past form එකෙන් ලියනවා. මේක ලොකු වරදක් අපේ දරුවෝ අතර අපි නිතරම දකින. ඒකට හේතුව ඕගොල්ලන්ට මේ sentence එක ලියන form එක පුරුදු නැතිකම. sentence එකේ හරි order එක. මතක තියාගන්න අපි simple past tense එකේදී සරල අතීත කාලයේදී be verbs ඒ කියන්නේ සරල අතීත කාලයට අදාළ වෙන be verbs. So what are they? Was and were. Was were. එතකොට was were කියන be verbs පාවිච්චි කරන්නේ දරුවනේ සරල අතීත කාලයේදී ඒ වාක්‍යයේ main verb එකක් නැත්තම් විතරයි. අපි හිතමු මම ගිය සතියේ සෙල්ලම් කළා. සෙල්ලම් කළා. play is the main verb. එතකොට මේනක main verb එක කෙලින්ම past tense එකට හරවලා ලියන්න පුළුවන්. අමුතුවෙන් ආයෙ මුකුත් දාන්න දෙයක් නැහැ. හැබැයි අපේ දරුවෝ වැරදියට ලියනවා I was played වගේ වැරදියට ලියනවා. ඉතින් ඒ නිසා හොඳට මතක තියාගන්න that is very important. If there is a main verb in your past sentence, no need of using was over. එතකොට මේ was were තියෙන්නේ මොකටද? ඒවා තියෙන්නේ දරුවනේ එකක් simple past නොවන අවස්ථාවලදී continuous වගේ ඒවායිදී පාවිච්චි කරන්න. එහෙම නැත්නම් passive form එකේදී. දැන් ඒත් නැත්නම් simple past tense එකේදී was were පාවිච්චි වෙන්නේ main verb එකක් නැත්නම්. When there is no main verb. Look at this. I was afraid. මම බය වුණා. මම මොකකට හරි බය වුණා මේනක. එතකොට එතන මේනක verb එකක් නැහැ. බය වුණා කියන්නේ afraid. එතකොට ඒක adjective එකක් විදිහටයි පාවිච්චි වෙන්නේ. එහෙනම් I was afraid. There's no main verb. So you have to use was. මේ බලන්න. මට දුක හිතුණා. කියන්නේ දුක කියන adjective එක තමයි පාවිච්චි වෙන්නේ. So she was sad. එයා දුකින් හිටියේ. ඇයට දුක හිතුණා. So there's no main verb. බලන්න. ඒත් එකම ස්ටේට් එකක්. අපි හිතමු කාලයක් හමුදාවේ ඉඳලා ඒගොල්ලෝ හමුදාවෙන් ඉවත් වෙලා හෝ රිටයර් වෙලා ඉන්න කට්ටියකට අපි කියනවා they were soldiers. ඒගොල්ලෝ ඉස්සර soldiersලා. main verb එකක් නෑ මේනක. When there is no main verb only you can use this was and were. was were පාවිච්චි කරන්නේ දරුවනේ ඔයගොල්ලෝ දන්නවා. was පාවිච්චි කරන්නේ singular subjects. ඒක වචන වාක්‍යත් එක්ක were පාවිච්චි කරන්නේ plural ඒ කියන්නේ බහු වචන උක්තයන් එක්ක. So I think that's very clear. Okay.
yes. දැන් මේනකා ඊළඟ කොටස. දැන් මේක very easy and important part of grammar. දැන් අපි මේ දක්වා කතා කරන්නේ දරුවනේ දැන් වාක්‍යයක් ලියනවා නම් වාක්‍ය ලියන්න උමනා වෙන්නේ subject එකයි verb එක. main verb එක past form එකෙනුයි වාක්‍ය ඉතුරු කොටස් ටික. complement එක, object එක අතුරු වෙන adverbs වගේ කොටස්. දැන් අපේ O level paper එක ගත්තම what is the relation of this tense and the paper? ඔකත් අපි අවබෝධ කරගන්න ඕනේ මේනකා දැන් O level paper එකේ මේ past tense එකේ තියෙන සම්බන්ධය මොකක්ද කියලා. දරුවනේ ඔයගොල්ලෝ දන්නවා test number 8. That is based on a paragraph. That means paragraph writing. ඉතින් paragraph writing එකේදී ගොඩක් වෙලාවට if you have analyzed you would have understood this. දැන් අපි උනත් මේක කාලයක් තිස්සේ analyze කරාම අපි දැක්කලා තියෙන දෙයක් තමයි ඔයගලන්ට test number 8 එකේ ගොඩක් වෙලාවට tenses දෙකෙන් තමයි මාතෘකා දෙක දෙන්නේ මේනක. අපි හිතමු trees are important වගේ මාතෘකාවක් දෙනවා. දීලා a television program I watched වගේ past tense එකක් දෙනවා. දැන් හරියටම ටෙලිවිෂන් ප්‍රෝග්‍රෑම් එක තමයි ගිය පාර අහලා තිබ්බේ මේනක. ඒ කියන්නේ දරුවනේ එක රචනා මාතෘකාවක්, එක පැරග්‍රාෆ් එකේ මාතෘකාවක් දෙනවා. ඔයගලන්ට ප්‍රසන්ට් ටෙන්ස් එක පාවිච්චි කරලා ලියන්න පුළුවන් වෙන විදිහට. ඊළඟ මාතෘකාව දෙනවා මේනක ගොඩක් වෙලාවට past tense එකේ. Very simple writing. You need only to write down 50 to 60 words, but you have to select that. ඉතින් මම යෝජනා කරන්නේ මේනක යම් දරුවෙක්ට past tense පුළුවන් නම් මේනකා past tense එකේ තියෙන මාතෘකාව තෝරගන්න එක හරි ලේසි. මොකද වරදිනවා අඩුයි මේනකා. ඒ නිසා. ඉතින් දැන් ගිය පාර අහලා තිබ්බේ දරුවනේ ඔයගොල්ලෝ O level paper එක අරගෙන බලන්න 2022 O level paper එකේ television program I watched. ඒ කියන්නේ TV program එකක් බලපු එකක්. watched කියලාම දීලා තියෙනවා. එතකොට මේනක අපි දැනගන්න ඕන past එකේ තමයි මේ ලියන්න තියෙන්නේ කියලා. ඉතින් එතකොට හරි ලේසි දරුවනේ ඒක tense දැන් ඔයගලන්ට අනිත් මාතෘකාව තියෙන්නේ මොන ටෙන්ස් එකෙන් දීලා හිතනවට වඩා මේක ලේසි. ඒකයි අපි ඔයගලන්ට දැන් අද මේ past tense එක පොඩ්ඩක් කතා කරමු කියලා හිතුවේ. මොකද test number 8 එකත් එක්ක මේක සම්පූර්ණයෙන්ම මැදිහත් වෙන නිසා. හිතන්න a trip I went recently. ඔන්න ඔයගලන්ට මාතෘකාවක් හම්බ වෙනවා. අපි හිතමු 50 to 60 words ලියන්න තියෙන paragraph topic එක first paper එකේ last question එක. So a trip I went recently. went කියන එක දැක්ක ගමන් ඕගොල්ලන්ට අඳුරන්න පුළුවන් go කියන එකේ past tense එක. එහෙනම් මේ අහන්නේ මම මෑතකදී ගිය චාරිකාවක් ගැන. So what is the tense? Now you have to decide the tense. දැන් ඕගොල්ලෝ තීරණය කරන්න ඕන මොකද්ද මේකේ tense එක? past tense. එහෙනම් දරුවනේ ඔයගොල්ලන්ට ඒ සිදුවීම් ටික හිතලා එහෙම නැත්නම් ඔයගලන්ට ඇත්තම අත්දැකීමක් තියෙනවා නම් ඒ අත්දැකීම් ටික එකතු කරලා ඒක past form එකෙන් සරල වාක්‍ය වලින් ලියන එක තමයි කරන්න තියෙන්නේ. So let's try. This is a model. So look at this. ඔන්න මම ලියනවා අපි ගිය චාරිකාවක් ගැන. එතකොට මම ඉස්සෙල්ලාම කියනවා ඔන්න අපි මේක ගියේ අපේ නිවාඩු කාලේ. So look at this. It was our last school holidays. ඒක අපේ අවසාන නිවාඩුව. බලන්න ඒක අපේ අවසාන නිවාඩුව කියත් there's no main verb. So I have to say it was. මට ඒ නිසා was පාවිච්චි කරන්න සිද්ධ වෙනවා. It was our last school holidays. I woke up early to join our family trip. මම උදේම නැගිට්ටා. ඕකනේ මේනක past කොටස. එහෙනම් wake up කියන එකේ past form එක I woke up early to join our family trip. එහෙනම් past form. මේවා ඔක්කොම දරුවනේ to join our family trip වගේවා complement එක. අපි පසුව එකතු කරන කොටස් ටික. Next one. My uncle and aunt also joined us. අපේ නැන්දයි මාමයි දෙන්නත් අපිට එකතු වුණා. past tense. join එකේ past form එක joined us. joined us. අපි හිතමු මගේ යාළුවෝ සම්බන්ධ වුණා. My friends joined us. එහෙනම් අපි ඒක එහෙමයි ලියන්නේ. Then we left home early in the morning. අපි පිටත් වුණා. පිටත් වෙනවට කියනවා මේනක leave. verb එක leave. ඒකේ past form එක left. එහෙනම් අපි උදේම පිටත් වුණා. දැන් මේ වාක්‍ය හතර ඉගෙන ගන්නකොටත් ඔබට යම් වචන ප්‍රමාණයක් ඉගෙන ගත්තා අපේ කොහොමද past verbs ටිකත් එක්ක verb එන්නේ කියන එක. මේ බලන්න මේනකයි අපි උණු උදේ පාන්දර ගෙදරින් පිටත් වුණා කියලා. දැන් බලන්න
අපි උදේ කෑම කෑවා. අපි එහෙමනේ කියන්නේ අපි උදේ කෑම කෑවා. ඉතින් ඕක eat කියනවට වඩා have කියන එකෙන් ලස්සනයිනේ. ඒ නිසා අපිට කියත හැකි have එකෙත් past form එක. We had our breakfast under a shady tree. දැන් මේ under a shady tree කියනවා මේනක වාක්‍ය ලස්සන කරන්න දාන ඒවා. ඒකට ඒවා අපේ දරුවන්ට දාගන්න පුළුවන්. මොකද එතන grammar ප්‍රශ්නයක් නැහැ. So you have to think of this main grammar point. We had our breakfast. අපි කෑම කෑවා. දැන් අපි රෑ කෑම ගත්තා නම් we had our dinner. අපි හිතමු මම උදේ කෑම ගත්තා. I had my breakfast. ඔතනදි දරුවනේ have කියන එක had කියන එක full verb එකක්. main verb එකක් විදිහට තමයි පාවිච්චි වෙන්නේ. මේ බලන්න. We had our breakfast under a shady tree. We reached Kandy around 12 noon. අපි හිතමු අපි trip එක යන්නේ නුවරට. Kandy වලට. Kandy. අපි ළඟා වුණා. අපි නුවරට ළඟා වුණා. We reached Kandy. past form එක. reach කියන එකේ past tense එක. ඉතින් මං හිතනවා මේක දැක්කම මේනක හිතා ගන්න පුළුවන් කොච්චර ලේසිද past form එකෙන් ලියන එක. It was a nice journey. ඒක හොඳ journey එකක්. එතකොට I don't have a main verb there. So you have to use it was a nice journey. ඉතින් දරුවනේ මෙතන ඔයගලන්ට පේනවා වචන 50ක් විතර ලියවිලා තියෙනවා. Around 5-6 sentences. So this is what we are expecting from you at the paragraph in test number 8. ඉතින් හොඳට කියවලා බලන්න. ඔයගලන්ට past form එකෙන් දීලා තියෙනවා නම් topic එකක්. It's very easy. You have to think of the past tense and write down that. So if another question is given based on this, that is test number 10 or 12. දැන් තවත් තියෙනවා මේනක. දැන් first paper එකෙන් ඉවර වෙන්නේ නැහැ past tense. ඊට පස්සේ යනකොට test number 10 එකේ 12 එකේ දරුවනේ ගොඩක් වෙලාවට දෙන්නේ grammar කොටස්. සමහර අවස්ථාවල කෙලින්ම tense එක අහන්නේ. හැබැයි යම් ඡේදවල එහෙම ඕගලන්ට පටලවලා tense එක දෙන්න පුළුවන්. එකක් දීලා අපිට හොයාගන්න වෙනවා මොකද්ද මෙතන තියෙන tense එක කියන එක. tense එක කියන එක. So shall we try a thing like that? මේ වගේ එකකුත් try කරලා බලමු වෙනක. එතකොට අපි second paper එකටත් පොඩි touch එකක් අරගෙන ඇවිල්ලානේ. So look at this. There's a small paragraph with some blanks. So use the suitable word form to fill in the blanks. So this paragraph starts with this adverb. So what is it? Yesterday. Yesterday. දරුවනේ හොඳට මතක තියාගන්න. ඕගොල්ලන්ට යම්කිසි paragraph එකක blanks පුරවන්න දෙනවා නම් විශේෂයෙන්ම tenses base කරගෙන ඒක පටන් ගන්න තැන හෝ එහෙම නැත්නම් පළවෙනි වාක්‍ය ඇතුලේ තියෙනවා මේනකා adverb එක past tense නම් past වලට අදාළව. එක්කෝ yesterday එහෙම නැත්නම් once upon a time ඉහත කාලයකට පෙර කියලා කතාවක් වගේ නම් නැත්නම් once there lived a එහෙම නැත්නම් last month then during our last holidays මේ වගේ අතීතය හඟවන බව මේනකා paragraph එකේ මුලදී සටහන් කරනවා. පොඩි hint එකක් තියෙනවා නේද අපිට හොයාගන්න පුළුවන් මෙතනින් එහා කොහොමද ගලපගන්නේ. ගලපගන්නේ. ඒ කියන්නේ දැන් මේක දැක්ක ගමන් yesterday a past event. So we have to think that this is based on past tense. The only thing is you have to decide whether it is simple past, past continuous or any other thing. Now look at this. මෙතන මේනක කතාවක් වගේ යන්නේ. මේ බලන්න. Yesterday I through the bustling city streets absorbing the festive atmosphere of Christmas. Now these days we are hearing and listening to all these jingle bells, no? So this is a Christmas season with Christmas Eve. මේ බලන්න මෙයා කියනවා ඊයේ මම ඇවිදගෙන ගියා මේ bustling city එකක්. මොනවද festive atmosphere එක තියෙන මේ බොහොම අර උත්සව සමයේ හැඟීම තියෙන නගරයක මම ඇවිදගෙන ගියා. එහෙනම් මේනක what should be the tense? This should be walked. ed walked through the bustling city streets absorbing the festive atmosphere of Christmas. I a quaint cafe මම දැක්කා එහෙම යනවා මම දැක්කා නම් see එකේ past tense එක නේද I saw a quaint cafe මේ quaint කියනවා දරුවනේ ටිකක් අමුතු කියන අදහසත් ඒත් එක්කම චමත්කාර ජනක වගේ පොඩි අදහසක් ගෙනත් දෙනවා. හරි. අපේ ඇක්ටිවිටි එක ඉතුරු ටික කියවගමු. ඊට කලින් ටක් කරලා පොන්ෂි විරාමයකට ගිහින් එමු. මානව ධර්මතා අපෝ නිර්වචනය කරයි.
රැඳී සිටින්න අප සමගම රුපියල් 980ක් රීලෝඩ් කර ඔබත් අදම SLT Mobitel Max World එකට සෙට් වෙන්න. තට්ටු 7යි හේතු 7යි. මංචි සුපර් ක්‍රීම් ක්‍රැකර් වලට සුපර් කියන්නේ නිකන් නෙවෙයි. ප්‍රීමා රස ඉතිරෙන නත්තලක්. හරි. ඔන්න විරාමයක් අරගෙන නැවතත් ඔබ විරාමයක් අරගෙන ඔන්න නැවතත් ජාතික පාසලත් එක්ක තමයි ඔබ සම්බන්ධ වෙන්නේ. අපි ඇක්ටිවිටි එකක් කරන ගමන් හිටියේ. යමු. ඊටු ටිකක් කියවලා උත්තර හොයාගමු. Yes. එහෙනම් I saw a quaint cafe and entered it. දැන් මම මේකට ඇතුළු වුණා. එහෙනම් entered ed entered it. Then දැන් cafe එක ඇතුළට ගිහිල්ලා a cup of coffee order කළා. එහෙනම් මේක ordered ed වෙනවා. බලන්න ඔක්කොම තියෙන්නේ simple past tense එකේ. As I the hot beverage so many memories as I sip. මොකක්ද දරුවනේ මේ zip කියන්නේ? මේක sip sound එක. Zip is another one. You know the zip that අපේ jackets වල එහෙම දාන zip එක. මේක sip මේන එක. ඒ කියන්නේ sound එක. sip කියන්නේ මේ ඕගොල්ලෝ දැන් සමහරු මේ හවස් වෙලාවනේ මේනක තේ එකක් තොල ගහමින් ඉන්නවද දන්නේ නැහනේ. අර ඒ ලස්සන ලිටරල් ලැන්ග්වේජ් එකේ තමයි අර පොඩ්ඩනේ අපි තේ එහෙම බොන්නේ මේනක කෝපි එහෙම වතුර බොනවා වගේ එකපාර බොන්නේ නැහනේ. අන්න ඒකට පාවිච්චි කරන verb එක තමයි sip කියන්නේ. S I P sip. එහෙනම් as I sipped the hot beverage තේ එක බොනකොට so many memories came ආවද? ආවා. එහෙනම් came into my mind. බොහොම නිදහසේ කෝපි එකක් බිව්වා. ඒත් එකම ගොඩාක් දේවල් එයාගේ මතකයට ආවා. Into my mind. Laughter blank echo from the near tables. අහල පහල tables වලින් laughter ලොකු hina හඬක් මේනකා echoed කියනවා දෝංකාර දුන්නා. ECHO echo කියලා කියන්නේ දෝංකාරය. එක්කෝ මොහොම ලොකු හඬකින් අකේ සිනහව දෝංකාර දුන්නා. එහෙනම් echo වල past form එක echoed from the near tables. මොකද වෙන්නේ? Disturbed my thoughts. ඒක මොකද කරන්නේ? මගේ ඔක්කොම සිතුවිලි disturb කළා. Disturbed ed. So I leave වල past tense එක මොකද කරන්නේ? එයා දැන් එයාගේ සිතුවිලි disturbed වෙච්ච නිසා එයා එතනින් soon after the copy පිටත් වුණා. That says so I left the place soon after my coffee. So I left the place. Leave වල past form එක. ඉතින් මේනක the only thing is we have to understand the sentence, especially the context. So what sort of a context is this and what is the tense of this context, and then only you have to decide how you are going to fill in these blanks using which form and which verbs. හරි. අපි දැන් ඔන්න past tenses ගැන අවබෝධයක් ලබා ගත්තා. දැන් සමස්ත විෂය නිර්දේශයක් අපිට ආවරණය කරන්න බෑනේ. හැබැයි ඔබට විභාගයට අවධානය යොමු කළ යුතු විෂය කොටසක ඔබට වඩාත් පහසුවෙන් අවබෝධ කර ගැනීම සඳහා තමයි අපි මේ වෙලාවේ පාඩම ඔබට සකස් කරලා තියෙන්නේ. දැන් මේ ඉගෙන ගත්ත කොටස් ප්‍රායෝගික අපිට ඇක්ටිවිටීස් කීපයක් කරලම වඩා හොඳ පුහුණුවක් ඇති කරගන්න පුළුවන් නම් ඒක විභාගයට අනිවාර්ය පහසුවක් කරගන්න පුළුවන් නේ. මේනකා දැන් අපේ දරුවන්ට මේ දවස්වල ඕනතරම් past papers, model papers තියෙනවා මේනක available at their fingertips. They are available. So if you are willing to do these things, you can get them downloaded and do that. Other than that, if somebody is thinking that I'm not capable enough of getting these things, you have another solution, another option in your school bag. That is your workbook. workbook එකේ මේනක enough activities තියෙනවා. ඒ කියන්නේ මේ මම අපි ඉදිරියට කතා කරන කොටසත් ඒත් එක මේ කතා කරපු past tense එකත් ඔයගලන්ට first unit එකේ ඉඳලා දරුවනේ දිගටම units 10 පුරාම තියෙනවා. ඒත් එක්කම workbook එකේ grade 11 workbook එකේ revision 1, revision 2, revision 3 කියලා papers තුනකුත් යනවා මේනක. එතනත් මේ past tense එක සහ මේ අපි කතා කරන perfect tense එක මේනක ඕන තරම් තියෙනවා. ඉතින් යම් කෙනෙක් හිතනවා නම් නෑ මට කරන්න activities කියලා ඒක එහෙම නෙවෙයි දරුවනේ. ඔයගලන්ට workbook එක අරගෙන workbook එකේ activities කරන එක very important as a revision these days.
සාවබට මම තවත් පුංචි කාරණාවක් මතක් කරන්නම්. දැන් අපි මේ 2023 වර්ෂයේ වෙනුවෙන් අපේ සාමාන්‍ය පෙළ විභාගයට මුහුණ දෙන්න ඉන්න ඔබ වෙනුවෙන් මේ පාඩම් මාලාව අපි කරගෙන යනවා වගේම තමයි ජාතික පාසල. ඔබට පුළුවන් ජාතික පාසල පසුගිය වැඩසටහන් ටික නරඹන්න. විශේෂයෙන්ම අපි ඉංග්‍රීසි විෂයට අදාළව පසුගිය වර්ෂයේදී තවත් මීට වඩා වෙනස් විෂය කොටස් සාකච්ඡා කරලා තියෙනවා. ඒ සියලුම විෂය කොටස් ටික එක් කරගත්තාම ප්‍රශ්න පත්‍රයෙන් ඔබ ඉන්න ලකුණු මට්ටම කීයක් වුණත් ඒ ලකුණු මට්ටමේ ඉඳලා ඉහළට යන්නට ඉහළ ලකුණු මට්ටමක් ලබා ගන්න ඉහළ සාමර්ථ්‍යයක් ලබා ගන්න පසුබිම සකස් වෙන විදිහට තමයි මේ සියල්ල සම්පාදනය කරලා තියෙන්නේ. ඒ නිසා අපි මතක් කරනවා ජාතික රූපවාහිනී ජාතික පාසල YouTube channel එකට යන්න පසුගිය වැඩසටහන් ටිකත් නරඹන්න. මේ වැඩසටහන් නරඹනවා වගේම. හරි. අපි past perfect tense ගැන ටිකක් ඉගෙන ගමු. Yes, children, when we talk about this past perfect things, this also comes under the category of past tense again. අපි මුලින් කතා කරේ simple past tense එකනේ past tense එකේ. එතකොට දරුවෝ දන්නවා මේකේ ඊළඟට තියෙනවා මෙහෙම මේ past continuous කියලා කොටසක්. ඒත් එක්ක ing දාලා අපි ලියනවා අතීතයේ සිද්ධ වෙමින් තිබ්බ දේවල්. ඒත් එක්කම ඊළඟට අපිට තියෙනවා මෙන්න මේ past perfect tense කියලා එකක්. What is it? So if you are familiar with your textbook and your syllabus in grade 11, you know that this is a separate grammar point you have in your textbook and your workbook. දැන් මේක දරුවනේ revision point එකක් විදිහටත් නෙවෙයි ඕගොල්ලන්ට ටිකක් වැඩිපුර තරෝ කරලා උගන්වනවා past perfect tense එක විදිහට grade 11 අපේ syllabus එකේ. ඒකෙත් මැද හරියේදී වෙන මම හිතන්නේ මේ දවස්වල නම් ඕගොල්ලෝ එක කරලා ඉවර වෙන්න ඕනේ ඉස්කෝලේ වල. අපි පොඩක් ඒක revise කරලා බලමු. This is important because this goes with simple past. මේ past perfect කියන tense එක හැදෙන්නේ ඒක යන්නේ දරුවනේ simple past එකත් එක්කගෙන තමයි. ඒ දෙකේ පොඩි සම්බන්ධයක් තියෙනවා. So let's try to understand this relationship and let's start this. Past perfect tense. This tense indicates an action that happened in the past and was completed before another past action. So what is it? මේකත් දරුවනේ අතීතයේ කරලා ඉවර වෙච්චි සම්පූර්ණ වෙච්චි completed action එකක්. හැබැයි ඒකත් එක තව කොටසක් කියනවා මේ බලන්න before another past action. හැබැයි දරුවනේ මේක සිද්ධ වෙලා තියෙන්නේ තවත් සරල අතීත කාල ක්‍රියාවකට කලින්. Is that clear? අපි හිතමු ඕගොල්ලෝ දැන් ස්විච් එක දැම්මා TV එකේ. Switch on කළා. You switched on the TV. But teacher had started the lesson. හැබැයි මිස් එහෙම නැත්නම් අපි ජාතික පාසල පාඩම පටන් අරගෙන තිබුණා ඊට කලින්. අන්න ඒක තමයි මේනකා මෙතන අදහස වෙන්නේ. ඒ කියන්නේ අපි දැන් ස්විච් එක on කළා. ඒක තමයි මේ වර්තමානයට ළඟ මෑත අතීත සිදුවීම. recent past activity එක. ඊට කලින් වෙච්ච එක තමයි ටීචර් පාඩම පටන් අරන් තිබුණා කියන අදහස. අන්න ඒ කොටස කියන තමයි මේනකා අපි past perfect tense එක පාවිච්චි කරන්නේ. ඒ කියන්නේ මෑත අතීත activity එකකට කලින් අතීතයේ සිද්ධ වෙච්ච activity එකක් කියන්න තමයි අපි මේ past perfect tense එක පාවිච්චි කරන්නේ. Look at this. Mother had prepared meals before we reached home. අපි ගෙදරට ආවා හැබැයි ඊට කලින් අම්මා had prepared meals. කෑම ලෑස්ති කරලා තිබුණා. ඒක තමයි stress එක තිබුණා. කෑම ලෑස්ති කරලා තිබුණා. When I entered home, they had arranged everything to surprise me. මම ගෙට ඇතුළු වුණා. මම ගෙට ඇතුළු වෙද්දී ඊට කලින් තමයි ඒගොල්ලෝ had arranged everything. සියලු දේ සූදානම් කරලා තිබුණේ. මේ බලන්න. This tense indicates an action that happened in the past and was completed before another past action. අර මම කියපු එකම තමයි ආයෙත් කියන්නේ මේනකා. මෑත අතීතයේ වෙච්ච සිදුවීමක් තියෙනවා simple past එකෙන්. අපි අර කියනවා වගේ verb එක past form එකෙන් ලියලා before that ඊට කලින් අතීතයේ කියන්නේ ගොඩක් කලින් අතීතයේ වෙච්ච activity එකකට අපි පාවිච්චි කරන්නේ මෙන්න මේ perfect. මේ බලන්න මේකේ මේනකා මේක බොහොම පැහැදිලිව පෙන්නලා තියෙනවා. ඒ කියන්නේ අපි හිතමු වර්තමාන කාලයයි අතීතයයි අතර තියෙන දුර මෙන්න මේ ටික. එතකොට මේනකා past tense එකෙන් වෙච්ච දෙයක් තියෙනවා. Theo arrived the station. අපි Theo is a man. එයා ආවා ස්ටේෂන් එකට.
එයා එන්න කලින් තමයි මේනකා the bus had left. බස් එක ගිහිල්ලා තියෙන්නේ. එතකොට මේ මෑත අතීතෙ වෙච්ච එකට තමයි මේනකා අපි simple past tense එකෙන් ලියන්නේ. අපි අර කලින් දැන් කතා කරන්නේ ඊටත් කලින් අතීතෙ වෙච්ච දෙයට අපි past perfect එක පාවිච්චි කරනවා. Theo arrived at the bus station. The bus had left. එහෙනම් අපිට කියත හැකි when Theo arrived at the station, the bus had already left. ඉස්සලා ගියේ බස් එකනේ. ඒක තමයි පරණම සිද්ධිය. ඒකට තමයි අපි past perfect පාවිච්චි කරන්නේ. මෑත අතීතයේ උනේ එයා ස්ටේෂන් එකට ආපු එකට. ඒකට තමයි අපි simple past පාවිච්චි කරන්නේ. මේ බලන්න මේක මේකත් නිකන් බලාගත්තම පොඩි අදහසක් තව ගන්න පුළුවන්. බලන්න. subject had එක කොහොමද මේක ලියන්නේ? ඒ කියන්නේ මේ වාක්‍යයක් අපි ලියනවා නම් past perfect එකෙන් අපි උක්තය ලියනවා had කියන helping verb එකත් එක්ක ක්‍රියාපදය past participle. When I reached the station, the train had left. had කියන්නේ helping verb එක අනිවාර්යයෙන්ම තියෙන්න ඕන past perfect එකේදී. left කියලා කියන්නේ දරුවනේ verb එක past participle. had left, had gone, had played, had cried, had written, like that. අන්නේම තමයි perfect එක ලියවෙන්නේ. Look at this. My parents had gone out before I got up. මම නැගිටින්න කලින් දෙමාපියෝ එළියට ගිහිල්ලා තිබුණා. had gone. The teacher had started the lesson when I entered the classroom. දැන් මේක නම් ගොඩක් දරුවන්ට වෙලා ඇතිනේ ඉඳ හිට දවසක පන්තියට යන පරක් වෙනකොට මේනක teacher had started the lesson. had started පටන් අරගෙන තිබුණා. That is it. Teacher had started the lesson. අපි පොඩි ඇක්ටිවිටි එකක් කරමුනේ. ඔව් මේනක මේ ඇක්ටිවිටි එකට යන්න. මේ බලන්න. When my friends arrived home, මොකද වෙන්නේ? මගේ යාළුවෝ ගෙදර එනකොට මේනකා ඊට කලින් මම ඒගොල්ලන්ට කෑම ලෑස්ති කරලා තිබුණා. එහෙනම් කොහොමද කියන්නේ? I had prepared lunch for them. When my friends arrived home, මගේ යාළුවෝ ගෙදර එද්දි ඊට කලින් මේනකා කෑම හදලා තියෙන්නේ. එහෙනම් I had prepared lunch for them. Look at this one. The money issuing stopped before the cashier left. Cashier යන්න කලින් සල්ලි දෙන එක නවත්තලා තිබුණා. එහෙනම් the money issuing had stopped. had stopped. නවත්තලා තිබුණා. had stopped. had කියන්නේ helping verb එක අනිවාර්යෙන් එන්න ඕන past perfect එකේ had අනිවාර්යයි. verb එක past participle stopped. stopped before the cashier left. I hurried to the station but the bus. මම වේගෙන් ගියා ස්ටේෂන් එකට. hurried වේගෙන් ගියා. but the bus had left. බස් එක ගිහිල්ලා තිබුණා. had left. ඉතින් බස් එක මිස් වෙච්ච දරුවෙකුට එහෙම මේ සාමාන්‍ය සරල ජීවිතේ වුණත් මේනකා මේවා ඉන්ස්ටන්සස් විදියට උදාහරණ විදියට පාවිච්චි කරන්න පුළුවන්. දැන් ඒක පුරුද්දකට ගියොත් මේනකා හරිම ඉන්ටරෙස්ටිං. සමහර දේවල් වල තමුන් ඉගෙනගත්ත දේත් එක තමුන්ගේ පර්සනල් එක්ස්පීරියන්සස් මැච් කරගන්නවා. ඒ වගේ වෙලාවකට ඕගලන්ට නිකම්ම හිතට හැගි නේද බස් එක මිස් වුණා. එතකොට I had missed the bus. බස් එක මට මිස් වෙලා තිබුණා like that. When I reached the station, the train had left. train එක ගිහිල්ලා තිබුණා like that. හරි. මම හිතනවා දැන් නම් අපේ දරුවන්ට මේ past perfect එක පැහැදිලි ඇති කියලා මේනක. මොකද past perfect එකේ if I explain this again, this comes in this way. There is a past action but there's another action which happened before this past action. මේ කියන past action එකට කලින් වෙච්ච තවත් අතීත සිදුවීමක් තියෙනවා. ඒක විස්තර කරන්න තමයි අපි past perfect එක පාවිච්චි කරන්නේ. එහෙනම් past perfect එක ලොකු වාක්‍යයක ලියවෙද්දී ඔයගලන්ට අර අපි ඉස්සෙල්ලම කතා කරපු simple past tense වාක්‍යයකුත් තියෙනවා. ඊට කලින් වෙච්ච දේ විස්තර කරන්න past perfect කොටසකුත් අදාළ කරලා තියෙනවා. I think this is very clear. Now if you have the pupils book of your grade 11, you can get it. And so turn to the page number 84. ඔයගලන්ට තියෙන past perfect passage එකත් එක්ක අපි පොඩ්ඩක් කතා කරමු තව past perfect ගැන. So this is about Kavindu. An incident happened in Kavindu's home. One evening, Kavindu's parents received a call from his
aunt. It was bad news. බලන්න one evening. එහෙනම් මෙනකම් මේක තියෙන්නේ past tense එකෙන්. One evening එක හවසක received a call from his aunt. call එකක් ආව නැන්දගෙන්. It was bad news. ඒක නරක ආරංචියක්. Kavindu's grandfather had a fall. What is this? Had. මෙනකම් මේක ටයිප් කරන්න දුන්නමත් අපේ ග්‍රැෆික් එකේ මල්ලිත් එක head එකක් අයින් කරලා තිබුණා. ඒ අය දන්නවද ගොඩක් අය මේක පටලව ගන්න තැනක් මේක. ඇයි මේ had දෙකක් එන්නේ? දරුවන් අතරිනුත් බොහොම හොඳට මේක දන්න දරුවොත් සමහරලාට මේක වරද්ද ගන්නවා. මේකෙදි දරුවනේ එක had එකක් තමයි be verb එක. අපි දිගටම perfect එකේ පාවිච්චි කරන්නේ මේක had gone, had left, had stopped කියද්දී එන had එක. ඒක be verb එක. අනිත් had එක තමයි දරුවනේ have කියන verb එකේ. have කියන full verb එකේ past participle form එක. have කියන්නේ මේක තියෙනවා. එහෙනම් වැටිලා තිබුණා කියලායි කියන්නේ. සියා වැටිලා තිබුණා. ඒක තමයි ඒ call එක. එහෙනම් මතක තියාගන්න. එක had එකක් පාවිච්චි වෙනවා. had එක ළඟ පාවිච්චි වෙන්න පුළුවන්. එහෙම කියන්නේ එක had එකක් be verb එක. අනිත් had එක තමයි have කියන full verb එකේ main verb එකේ past participle එක. අපි හිතමු මේනකා මම මෙතනට ආවම මට තේ එකක් දෙන්න හදනවා. එතකොට මම කියනවා sorry මේනකා I had a tea. මම තේ එකක් බීලා තිබුණා. ඒක. ඒ කියන්නේ had. ඒ කියන්නේ I had a tea කියන එක I had කියලා දෙන බීලා තිබුණා. ඒ නිසා දැන් මට I බොන්න බෑ. පැහැදිලිද? එහෙනම් දරුවනේ I have breakfast කිව්වේ අපි had breakfast කිව්වේ ඒ විදිහටම තමයි. ඒක past perfect වෙද්දී had කියලා අපි දෙවරක් ඒක පාවිච්චි කරනවා. had. Okay? And then his aunt had taken him to the doctor. සියව අරන් ගිහින් තිබුණා. doctor ගාවට had taken. And the doctor had prescribed a cast. යම් වෙලුමක් වගේ දෙයක් doctor had prescribed නිර්දේශ කර තිබුණා. Kavindu's parents decided to visit him. Kavindu and his sister agreed to stay at home. The following morning when the children got up, their parents had left. මේ බලන්න මේනක when children got up, parents had left. ළමයි නැකිට්ටා ඊට කලින් තමයි දෙමාපියෝ had left. Kavindu, the eldest, had to take care of his little sister. When the sister got up, Kavindu had already got up and had prepared their bed tea. නංගි නැකිට්ටා ඊටත් කලින් එයා had prepared the bed tea. He had put his sisters into the flask. When Kavindu's friends arrived, he had already dusted. යාළුවෝ එනකොට ගෙදර දුවිලි ටික අස් කළත් ඉවරයි. Had dusted the furniture, ගෘහ භාණ්ඩ, and had swept the house. Kavindu's friends had come to invite him to a party, but they all decided to stay with Kavindu until his parents came home. මේ කියන්නේ දරුවනේ අපි red color එකෙන් bold කරලා ඔයගලන්ට පෙන්නලා තියෙන්නේ past perfect එක යෙදුණු අවස්ථා. So I think that is very clear. Menaka, shall we go to the activity? Sure. මේක දරුවනේ I took this from your pupils book. මොකද ගොඩක් අය මේ pupils book activities, workbook activities කරන්න කියලා මේනක අපෙන් ඉල්ලලා තිබුණා. ඒ නිසා මම ගොඩක් activities දැන් ගිය පාරත් එහෙමයි ගත්තේ මේ පාරත් ගත්තේ ඔයගලන්ට ගොඩක් වෙලාවට text book එකයි pupils book එකයි දෙක අරගෙන. Now look at this. Kavindu's parents were not at home when Manjitha and Riyas arrived. බලන්න අපිට දීලා තියෙනවා දරුවනේ they already left කියලා slashes ඇතුලේ යම් වචන කොටස් තුනක්. Subject එකක් සහ verb එකක්. Now we have to make the past perfect form because here we have the past tense. මෙතන අපිට past tense එක දීලා තියෙන නිසා ඊට කලින් මේගොල්ලෝ පිටත් වෙලා තිබුණා කියලා අපි past perfect එකෙන් ලියන්න ඕන. මේ වගේම this type of activity is repeated in your workbook. මේ වගේම activity එකක් තමයි මේනක workbook එකේත් අපේ දරුවන්ට කරන්න තියෙන්නේ. මේක pupils book activity එක ඒත් එකම workbook activity එකකුත් තියෙනවා. So let's try this. Kavindu's parents were not at home when Manjitha and Riyas arrived. එහෙනම් අපි කියන්න ඕන දරුවනේ they had already left.
they had already left. ඒගොල්ලෝ පිටත් වෙලා තිබුණා. Look at the second one. Kavindu invited his friends for tea. කවින්දු එයාගේ යාළුවන්ට ආරාධනා කරා තේ එකකට. හැබැයි මොකද වෙන්නේ? But they had already had tea at Manjita's place. But they had already had දෙකක් එනවා. Had already had tea at Manjita's place. Next one. Kavindu wanted to send a book to grandfather. කවින්දුට අවශ්‍ය වුණා පොතක් යවන්න grandfatherට. But මොකද වෙන්නේ? The parents had left when he got up. Parents had left. එයා නැගිටිනකොට පිටත් වෙලා. Kavindu's sister wanted to help her brother. අවශ්‍ය වුණා. හැබැයි he had done everything when she got up. He had done everything. හැමදේම කරගෙන තිබුණා යා නැගිටිනකොට. Last one. When Kavindu's parents returned home. ගෙදර ආවට පස්සේ මේ බලන්න. මොකද වෙන්නේ? ඒ එනකොටත් ඊට කලින් මේගොල්ලෝ Kavindu and friends had already prepared dinner. එහෙනම් කවින්දු සහ කවින්දුගේ යාළුවෝ ඔක්කොම dinner prepare කරලා තිබුණා. මම හිතනවා මේනකා මේක හොඳටම පැහැදිලි ඇති කියලා අපේ දරුවන්ට මේ activity එකත් එක්ක මේනකා. So this is going to be the end of this lesson. එකම දේ මේනකා තරෝ කරගන්න ඕන දේ තමයි past tense එක කියලා කියන්නේ simple past එක කියන්නේ main verb එක past එකෙන් දාලා වාක්‍ය ටික ලියා ගන්න එක. When it comes to this past perfect, you have to think of the activity which had happened earlier than another simple past activity. ඒ කියන්නේ මේනකා මෑත අතීතයේ වෙච්ච අතීත සිදුවීමට කලින් අතීතයේ සිදුවෙච්ච සිදුවීම අපි විස්තර කරන්න past perfect එක පාවිච්චි කරනවා. ඒ කියන්නේ had එක ක්‍රියාපදය past participle එකෙන් පාවිච්චි කරනවා කියන එක. දැන් මේ ඔබට past tenses ඒ වගේම past perfect tenses පිළිබඳ මොනවාම හරි අවබෝධය අඩුවීමක් හෝ එහෙම නැත්නම් මේක තේරෙන්නේ නැත්නම් කියලා හිතමුකෝ. එහෙම තැනක ඔබ හිටියනම් මම හිතන්නේ ඔබට හොඳටම පැහැදිලි වෙන්න අද ටීචර් අපිට පාඩම කියලා දුන්නා. දැන් මේ පාඩම ආශ්‍රයෙන් අපි විභාගයට අපිට එනවා blank fill කරන්න අපිට එන්න පුළුවන්. ඒ වගේම අපේ writing පැත්තේදී අපිට අනිවාර්යෙන් මේ tenses ඕන වෙනවා. අපි අනිවාර්යයෙන්ම දැන් past tense එකෙන් වාක්‍යයක් ලියනකොට මතක තියාගන්න ඕන කාරණා පිළිබඳව අපි පොඩ්ඩක් ආයෙ මතක් කරමු. මේනකා past tense එකෙන් ලියද්දි ඉස්සෙල්ලම් බලන්න ඕන main verb එක මොකක්ද කියලා. subject එකක් අපි දන්නවා උක්තයක්. ඒකට main verb එක මොකද්ද? What is the main verb? So if you have selected a main verb, you have to get the past form of that main verb. Regular එකක් නම් ed දා ගන්නවා. irregular එකක් නම් එයාගේ අදාළ past form එක හොයාගෙන වාක්‍ය ලියනවා. ඒක ලේසි මේනක. හැබැයි main verb එකක් නැත්තම් ඒ කියන්නේ full verb එකක් එන්නේ නැත්තම් adjective එකක් වගේ නම් ලියන්න තියෙන්නේ අපිට සිද්ධ වෙනවා was verb පාවිච්චි කරන්න according to the noun number. That means whether it's a singular noun you have to use was. If it is a plural noun you have to use were. ඔය කියන කාරණා ටිකත් මතක තියාගන්න. එතකොට ඔබට විභාගයේදී ඇතිවෙන ගැටලු අවම කරගන්න හැකියාවක් ලැබෙයි කියලා අපි විශ්වාස කරනවා. ඒ වගේම තමයි ජාතික රූපවාහිනී ජාතික පාසල අපේ YouTube channel එකට යන්න. පසුගිය වැඩසටහන් නරඹන්න. මේ වැඩසටහන් නැරඹීම තුලින් ඔබට විභාගය සඳහා තවත් ලොකු පිටිවහලක් ඇති කරගන්න පුළුවන් වගේම තමයි ඔබට විභාගයට ඔබ ඉන්න මට්ටම මොකක් වුණත් ඒ මට්ටමේ ඉඳලා ඉහළ මට්ටමකට යන්න අවශ්‍ය වෙන කරුණු කාරණා සහ විෂය කරුණු සහ මඟ පෙන්වීම අනිවාර්යයෙන්ම ඔබට නිසි ආකාරයෙන් ලබා දීලා තියෙනවා. ඔබේ සියල්ල ඔබේ විභාගයේ වෙන උපකාරී කරගන්න කියලා අපි මතක් කරනවා. පුංචි කාලයක් තියෙන්නේ. හැබැයි අපි හරියට කාලය කළමනාකරණය කරගෙන වැඩ කරලා තින් එහෙම අපිට ඉහළ ප්‍රතිඵලයක් ලබා ගන්නට හැකියාව අපිට අනිවාර්යයෙන්ම ලැබෙනවා. ඉතින් ඒ විශ්වාසයෙන් එක්කම ඔබ කටයුතු කරන්න. ටීචර් බොහොම ස්තුතියි. අපි ලබන සතියේත් හමු වෙමු. දැන් අපි මේ වසරේට අපි කරපු අපේ අවසන් වැඩසටහන එනවා. අපි නවවසරේ තමයි ඊළඟට අපේ ඉංග්‍රීසි පාඩමත් එක්ක අපි සම්බන්ධ වෙන්නේ. ඉතින් මහන්සියලා වැඩ කරලා නිවාඩු කාලයක් එනවා. ඒ නිවාඩු කාලෙ උපරිම ප්‍රයෝජනවත් විදිහට යොදා ගන්න කියලා අපි ඔබට මතක් කරනවා. grade 11 අයට නිවාඩු නෑ මේක. ඒ කියන්නේ grade 11 දරුවෝ මේ නිවාඩුව ගත්තොත්
දරුවෝ ලොකු අමාරුවකට ඒ නිසා ලොකු නිවාඩුවක් ගන්න එපා පුතේ. මොකද ලොකු කාලයක ස්කූල් හොලිඩේ එකක් එනවා. අපිට ලබන සතිය පොයේ නිසා අපිට ටියුස්ඩේ නෑ. ඒකයි මෙන්නකා වෙන්නේ මෙන්නක අපි ළඟ අවුරුද්දේ හම්බෙන්නේ කියන එක. එතකොට දැන් මේ නිවාඩුව ලොකුවට ගන්න එපා. ඔව් මේ නිවාඩුවේ මහන්සිලා වැඩ කරන්න අද අපිත් එක්ක පාඩම කරන්න සම්බන්ධ වුණා කොළඹ ත්‍රිස්ටන් විද්‍යාලයේ නිෂා රත්නායක ටීචර් thank you very much. අපි අලුත් අවුරුද්ද මුණ ගැහෙව්වා. ඔබට ප්‍රාර්ථනා කරනවා විභාග කටයුතු සාර්ථක කරගන්න උපරිම මහන්සි වෙලා කැප වෙලා කටයුතු කරන්න. ඔබ විභාගයේ ජයග්‍රහණය කරන ඉහළ ප්‍රතිඵලයක් ලබා ගන්නවා කියන බලාපොරොත්තුවෙන් වැඩ කරන්න. ඒ වෙනුවෙන් උත්සාහය සහ උනන්දුව අතාරින්න එපා. අපි අදට සමගන්නවා. අයිබෝවන්.